යාළුවනේ මොකද වෙන්නේ? මම ටෙන්ටා. මම සිතුලා. ඉතින් අද ගෙනලා තියෙන්නේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද අපි කරන්න යන්නේ අපේ ඔයගොල්ලෝ ඩොට් හෝම් පේජ් එකට දාලා තියෙන, ෂෙයා කරලා තියෙන මීම්ස්, වීඩියෝස්, ෆොටෝස් ඔක්කොම රෑන්ක් කරන්න. රිවිව් කරන්න. රිවිව් කරන්න යන්නේ. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට යන්. ගොඩක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. මොකද වැඩ තිබ්බා. හරිද? වැඩ ඉවර වෙලා එද්දි රෑ වුණා. රෑ වෙද්දි වැඩ ඉවර වුණා. වැඩ ඉවර වුණා. එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට යමු. බලමු යාළුවනේ ඔයගොල්ලෝ මොනවද දාලා තියෙන්නේ අපේ ඩොට් හෝම්ස් එකට කියලා. ඩොට් හෝම් එකට දැන්ට මෙම්බර්ස්ලා ඉන්නවා 22000. වව්. වව් වව් යාළුවනේ. අපේ කනේ ඇබේකෝ. ඒවා ඕනේ පර බල්ලෝ ගන්න. නෑ, විසික් කරලා දාමු. කඩලා දාමුද? ඒක දිග පැත්ත මොනවද ඉතින්? දිග පැත්ත පව්. ආයතනයක වැඩ ගොඩ ගැහිලා වැඩ කරනු. පඩි වෙట్లా බං. පරයෝ පඩියට වැඩ කරන්නේ. පරයෝ වඩේ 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 ඕනේ. ඒක ජෙනරේට් කරලා තියෙන ජෙමිනි එකකින්. ඔය බබන්. හරි එනවා එනවා මං ස්වර්ගයට ස්වර්ග කියන්නේ උඹට එක්ක කියන්න ඕනේ නෑ ගිරනවා කියලා. ඔය අපි ගිරනවා. අපි ගිරනවා. අපි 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 ගිරුණා අපි ගිරුණා. අපි ගිරුණා. Abort ship, abort ship. ගැලපෙන සංගීතේ මට සෙට් නෑ යාලු මං ආන සින්දු ෆුල් ආතල් ලැබම දෝදු අලි තඩි මෝරු කෙට්ට පොන්චි තෝරු කවුරු කෙරුව කමක් නෑ ඩෝ සංගීත රසියාදු නවතින. ඇයි අම්මේ මිනිස්සු මෙහෙම මරාගන්නේ? මරාගන්නේ ජීවත් වෙලා ඉන්න හින්දානේ. ඕන්න අල්ලලා දාපන්. මෙයා මොකද මෙහෙ? මෙයා මොකද මෙහෙ? මොකටද මෙහෙ ආවේ? දන්නේ මේක මොකටද මෙහෙ ආවේ? අනේ අම්මේ! අනේ අම්මේ! අනේ ඇත්ත මේ මොකටද ආවේ? අනේ ඇත්ත මේ මොකටද ආවේ? මේ මල කෝලමක් මල කෝලමක්. අනේ අම්මේ! ඇයි අම්මේ මිනිස්සු මෙහෙම මරාගන්නේ? අම්මා. මරාගන්නේ ජීවත් වෙලා ඉන්න හින්දානේ. ඕන්න අල්ලලා දාපන්. ඔව් අල්ලලා දාපන්. කාන්තාවක්ට සාර්ථකත්වය කරා ළඟා වෙන්න පිරිමියෙක් අත්‍යවශ්‍යම නැහැ. හැබැයි පිරිමියෙක්ට සාර්ථකත්වය කරා යන්න කාන්තාවගේ ශක්තිය අනිවාර්යයෙන්ම ඕනි. The next day. මං ගොඩාක් ආදරයෙන් මතක් කරනවා මගේ ස්වාමි පුරුෂයා. එයා නැත්තම් ඇත්තටම මං අද මෙතන ඉන්නේ නැති වෙන්න පුළුවන්. මොකද එයා තමයි හැම වෙලේම මාව යන්න මේකට යන්න යන්න යන්න. කාන්තාවක් මොනවද කියන්නේ? දේවල් දෙකක් නේ බං කියන්නේ. ඒක පස්සේ දැන් අයියත් එක්ක දැන් ගොඩක් මං සම්බන්ධතාවය තියෙනවා නංගිට වඩා. අයියත්. හරිද? දැන් අයියා කෙනෙක් ඉන්නවා කියන්නේ මල්ලිට මොන වගේද? ඇත්තටම කිව්වොත් අයියා කෙනෙක් ඉන්න එක අර ගැම්මක්. ඇත්තට කියන්නේ මම මේ ඇත්තටම ගැම්මක් ඉන්නේ ඒ කියන්නේ මොකක් හරි තැනකට ගියත් මොකක් හරි ප්‍රශ්නයක් වුණත් අයියා ඉන්නවා කියන්නේ ඒක ඇත්තටම වටිනවා. මල්ලි කෙනෙක්ට ඇත්තටම මේක වටිනවා. ඒක දාන්න බැහැ. Okay, I'm sorry. I'm sorry. I'm sorry. මේ මොකද බං මේ? බෙල්ලෙක් ගහපු ගමන් ඉස්කෝලේ දුවන්න බලද්දි බෑග් එක පාර අල්ල කෙල්ලලා තියෙනවා දැක්කා. බලන් ඉන්න. පරාලේ බෑග් එක. දැන් පරය පර තමා පර බල්ලා ඉස්කෝලේ යවන්නේ ඕවා කරන්ද. කාන්තාවක්ගේ සාර්ථකත්වය. කාන්තාවක්ට සාර්ථකත්වය කරා ළඟා වෙන්න පිරිමියෙක් අත්‍යවශ්‍යම නැහැ. හැබැයි පිරිමියෙක්ට සාර්ථකත්වය කරා යන්න කාන්තාවගේ ශක්තිය අනිවාර්යයෙන්ම ඕනි. අම්මා. පිස්සු. Women. පොඩි එකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ යන්න. පරක්ක බැල්ලි. කාන්තාවක්ට සාර්ථකත්වය කරා ළඟා වෙන්න පිරි ඒ මොකද්ද? තමාව යහමගට ගැනීමයයි කියා YouTube තරුණයෙකුට ධන YouTube තරුණයෙක් ධන රාජ ඒ මො නිවුස් දානවනේ ඒකේ। So guys, हम आए अपने फ्रेंड के बर्थडे में। तो गाइस देख सकते हो हम लोग सरप्राइज दे रहे हैं। देखो लोग कैसे रखे रहे हैं। ओह my God guys, මොකෙද්ද? ඔක්කොම එකපාර ගියේ. මොකෙද්ද? මොකෙද්ද? තේ ගෙනල්ලා තියෙන ළමයි. අනේ කන්න ඉවරයි එතන. මේ හුද්දි කුත්තෝ මං ගාවට නෑ එන්න එපා. මමයි පුංචි මහතයි මිටි මෙන්න මගේ මෙන්න මගේ පුකා උණ්ඩා නටන කොට කැසෙයි මට කටට ගන්නකෝ වත් කරන්නකෝ හදන්නකෝ. මේ හොඳම ටික මිස් වෙනවනේ බොන්. ඒක මට හොඳම ටික මිස් වෙන්නේ හරියට බං. මමයි පුංචි මහතයි මිටි. ශරීර සුවතා දවසට ඉස්සරහා උන් ටික පිටිපස්සේ උන් ටික. වෙන මොකද්ද වෙන්නේ කරන්නේ? ඒ මොකද්ද දුම් කරන්නේ? අර නටන්නේ කොහොමද බං? මොකද්ද බං නටන විදිය? මේ කොහොමද නටන්නේ බං? අර අංග විතරයි. පව් බං. මේ මුත්තා ලොකු අත්තා තාත්තා පුතා පුතිලා. ඇයි බං එහෙම කියන්නේ? අයියෝ. සෙනසුරාදා ඉද්දා ටවුන් එකට එන හොරපතානේ කහටගස්දිගිරියේ මැදවච්චේ තලාවේ තමුත් එක්කන් පොෂ් කෑලි ටික. මරු බං ලස්සන. බස් රථේ දොර කට කෑම දාන. මොන පරයදයක් ඔය ඒ ටික රෙක් ගෑනේ. දරුවෙක් නමක් දාද්දි දෙමාපියෝ මීට වැඩිය සැලකිලිමත් වෙන්න ඕනි. මොකද සකුණ හිමන්ත. ඒ මොකද්ද ඉතින් අවුල? කුණ සමන්ත. අයියෝ. සිරිපාතේ වන්දවන්න උස ඔලියල් බැඳලා අබෝ සාමිනි පිරිමි පුතෙක් පැතුවා. ඔය අර ගොළු ළමෙක් අර මෙහෙම අර ඔව් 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 අර මෙහෙම කතා කරනවා. වන්දවන්න උස ඔලියල් බැඳලා සිරිමා බෝ අපිට තේරෙන්නේ නෑ තේරෙන්නේ නැතුව තේරෙන්නේ නැති උන් ඔය ලස්සන ළමයින්ට විහිළු කරන්න එපා. එහෙම එකක් නෙමෙයි. විහිළුවට කිව්වේ. යා ඒක සීරියස් අරගෙන. යා ගයිස් ඉතින් ඔහොම තමයි අද තිබ්බේ ඔයගොල්ලෝ පෝස්ට් දාලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ගෲප් එකට වීඩියෝස් ෆොටෝස් ෂෙයා කරන්න, මීම්ස් අපේ එඩිට්ස් ඔක්කොම ෂෙයා කරන්න පුළුවන්. මේ මං පල්ලෙහා ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. දැන්ම ගිහලා ජොයින් වෙන්න, ජොයින් වෙලා නැත්තම් ඉතින් අපි ලයිව් යන GG10X channel එක subscribe කරලා තියාගන්න. මං ඒකත් දාන්නම්. ඉතින් අපි බලමු අපේ 200k goal එක මේ වීඩියෝ එක කරලා ඉවර වෙද්දි ගහලා තියෙයිද දන්නේ නෑ. Anyway, එහෙනම් කොහොම හරි ඊළඟ දවසේ තවත් වීඩියෝ එකෙන් හම්බෙන්නම්. එහෙනම් ටාටා.. අද කලින් කියන්නේ කලින් කියනවද පරයෝ.